හායි ළමයි. ඉතින් කොහොමද? ඉතින් අද මං ඔයාලට පෙන්වන්න යන්නේ රුපියල් 40,000කට කිට්ටුව ආපු ලොකු ඕඩර්ස් ප්‍රමාණයක්. තවත් ඕඩර්ස් ගොඩාක් තියෙනවා. ඉතින් මං අද ඔයාලට මේ ටික කුරියර් එකට දාන්න කලින් ටක් ගාලා වීඩියෝ එකක් කරනවා ළමයි. ඉතින් කුරියර් එක 3 විතර වෙද්දි එනවා. ඒක නිසා ඉක්මනට මේ ටික පැක් කරගන්නත් ඕනි. හරිද? ඉතින් මෙන්න මේ ගිෆ්ට් පැක් දෙක ඕඩර් කළා මිස් කෙනෙක්. ඉතින් මෙන්න මේ ගිෆ්ට් පැක් දෙකට අනිවාර්යයෙන්ම බෑග් දෙකකුත් ඕඩර් කළා. ඉතින් ඒ දෙක බෑග් වීඩියෝ එක මං ඊළඟට ගේන්නම්. ඉතින් මෙන්න මේ වගේ ක්‍රෝමි ඩිසයින් එකෙන් සහ ස්ටිච් ඩිසයින් එකෙන් මෙන්න මේ වගේ ගිෆ්ට් පැක් දෙකක් ගත්තා ඒ මිස්. ඊළඟට මෙන්න මේක මේ අලුතෙන්ම ආපු ඉරේසර් පැක් එක. ඒකෙනුත් ඕඩර් එකක් දුන්නා. මේකේ 36ක් තියෙනවා. මේක මාලිගාවක් වගේ තියෙන ඉරේසර් එකක්. ඊට පස්සේ තියෙනවා මෙතන බටර්ෆ්ලයි කෙනෙක් වගේ එකක් ඉන්නවා. මේවා ඔක්කොම ඉරේසර්ස්. මේවා ලෝක ළමා දිනයට යන ඕඩර්ස්. සහ මෙන්න මෙතන ඉන්නවා මෙන්න මේ වගේ ඉබ්බෙක්. ඉතින් මෙන්න මේ ඕඩර් එකත් අද යන ඕඩර්. එතන මෙතන මකන තියෙනවා 100 ගාණක් තියෙනවා. එකක 36ක් තියෙනවා. එතකොට මකන 108ක් යනවා මෙතන මකන. ඉතින් ඔන්න මෙතන මකන 108කුයි. ඊට පස්සේ තියෙනවා මෙන්න මේ වගේ ගිෆ්ට් පැක් යනවා තුනක්. ඉන්න ළමයි මේකේ හොයන්නත් ඕනේ බඩු වැඩි. මෙන්න මේ වගේ ගිෆ්ට් පැක් තුනක් තියෙනවා. ඉතින් මේකේ තියෙනවා කටර් එකයි, මකන දෙකයි, පැන්සල් දෙකයි, වෝටර් කලර් එකයි, ඩ්‍රෝවිං පොතයි, පෙන්සිල් බොක්ස් එකයි වගේ තුනක් යනවා මේ විදිහට. මේ තව ඕඩර් එකක්. ඒ ඕඩර් එකටම යනවා මෙන්න මේ වගේ ලබුබු ගිෆ්ට් පැක් තුනක්. මෙන්න මේ වගේ ලබුබු ගිෆ්ට් පැක් තුනක් යනවා ඒ ඕඩර් එකට. මෙන්න මේ විදිහට. ඉතින් මේවා මම ඔයාලට කලින් මගේ පේජ් එකේ සහ YT එකේ දැම්මා මිලදී ගැනීම කරන්න කියලා. ඉතින් මේකේ දැන්ට ස්ටොක් එක දැන්ට ඉවර වෙලා තියෙනවා. ආයෙත් නැවත නැවත එනවා. ඔයාලට මිලදී ගැනීම කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ වගේ පෙන්සිල් බොක්ස් දෙකකුත් යනවා. මේක පෙන්සිල් බොක්ස් එක කෑලි තියෙනවා 48ක්, පීසස් 48ක් තියෙන පෙන්සිල් බොක්ස්. මෙන්න මේ විදිහට මෙන්න මේ වගේ ලස්සනම ලස්සන පෙන්සිල් බොක්ස් යනවා. එතකොට මෙතන 48 ඒවා දෙකයි 96ක් යනවා කෑලි. මේකේ ඉන්නේ බව්වෙක්ගේ ඩිසයින් එකක්. ඒකත් හරිම ලස්සනයි. ඉතින් ළමයි මේ තියෙන එක මම ඉක්මනට ඉක්මනට කියන්නේ කුරියර් එකෙන් එනවා. ටක් ගාලා වීඩියෝ එක කරගන්නත් ඕනේ නේ. ඒක නිසා ඔන්න ඒකත් ඔයාලට ගන්න පුළුවන් මේ ඩිසයින්ස් තියෙනවා. නැවත නැවත ඉතින් ඔයාලට මේ ඩිසයින්ස් නැවත නැවත මිලදී ගැනීම කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ ඕඩර් එකක් තව මිස් කෙනෙක්ට යන ඕඩර් එකක්. මෙන්න මේ වගේ කී ටැග් පැක්ස් තියෙනවා. මේකේ බෑන්ඩ් එක තියෙන එක සහ බෑන්ඩ් එක නැති එක කියලා දෙකක් තියෙනවා. මෙන්න මේ වගේ පූ පැන්ඩා එහෙම ඉන්න මික්ස් ඩිසයින්ස් සහ මෙන්න මේ වගේ තාර බබෙක් ඉන්න කී ටැග් ඩිසයින්ස් මෙතන 24ක් යනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ නැවතත් අර විදිහටම 48 pieces තුඩ මාරු කරන පැන්සල් සෙට් එකක් යනවා මේ විදිහට. මේ ඔක්කොම ලෝක ළමා දිනයට යන ඕඩර් සහ ෂොප් වලට යන ඕඩර් සහ බර්ත්ඩේස් වලට යන ඕඩර්ස්. ඊට පස්සේ මෙන්න මේ වගේ ලස්සන ක්ලේ පැක් එකක් යනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ලන්ච් බොක්ස් එකක් යනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ඔයගොල්ලෝ දන්නවා මෙන්න මේ පැන්සල් දැන් නැවත ස්ටොක් එක ඇවිල්ලා තියෙනවා. කලිනුත් ඔයාලා ගොඩාක් කට්ටිය බර්ත්ඩේස් වලට එහෙම අම්මලා ගත්තා. මෙන්න මේකෙන් කැලි 12ක් යනවා එක ඕඩර් එකකට. සහ මෙතන තියෙනවා HB පැන්සල් සෙට් එකකුත් යනවා. එතකොට මෙන්න මේ වගේ බිග් ඉරේසර් කියන එක මේකත් යනවා. මේකේ කැලි 30ක් තියෙනවා. මෙතන කැලි 90ක් යනවා. ඊට පස්සේ මෙතන කටර් 73 පැක් එකක් තියෙනවා. ඒක පැක් එකක් යනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ නැවතත් බෑන්ඩ් කී ටැග් සෙට් එකක් යනවා සහ මෙතන තියෙනවා කලර් පෙන්සිල් සෙට් එකක් යනවා. ඊට පස්සේ නැවතත් මෙන්න මේ වගේ කටර් සෙට් එකක් යනවා. මේ ගොඩාක් ඕඩර්ස් කිහිප දෙනෙක්ගේ. එතකොට මෙතන මෙන්න මේ විදිහට පැන්සල් පර්ස් 12කුයි මෙන්න මේ වගේ 2B eraser pack එකකුයි. ඊට පස්සේ තව තියෙනවා මෙතන තියෙනවා ස්ටික් ඩිසයින් වලින් ආපු ලස්සන පෙන්සිල් සෙට් එකක් මෙන්න මේ සෙට් එකක් යනවා. ඒකෙත් 48ක් යනවා. ඊට පස්සේ ආයිත් මෙන්න මේ වගේ ලොකු පෙන්සිල් පර්ස්.. ඒකෙන් හතරක් යනවා. ඊට පස්සේ මෙන්න මේ වගේ ගිෆ්ට් පැක් දෙකක් යනවා. ඉතින් මෙන්න මේ ලොකුම ලොකු ඕඩර් එක සහ තවත් තියෙනවා අයිටම් දෙකක්, පොඩ්ඩක් ඉන්න ඒ දෙකත් ගේන්නම්. ඉතින් මේකත් මේ දැන් ආපු ඕඩර් එකක්, මේකත් ඩිපොසිට් ඕඩර් එකක්, මේකෙනුත් දෙකක් යනවා. ගොඩාක් මේක ටීචර්ස්ලාට ගිෆ්ට් කරන්න ගොඩාක් කට්ටිය ගත්තා අම්මලා. ඔයාලා දන්නවා මේක අර 1100 පර්ස් එක, ඔන්න ඔයාලට මේකත් ගන්න පුළුවන්. මේකෙනුත් දෙකක් යනවා. හරිද? ඉතින් මෙන්න මේ ලොකුම ලොකු ඕඩර්ස් ටික දුන්නේ ආදරණීය කස්ටමර්ලා ඔයාලා. ඉතින් thank you so much. මේ හැම ඕඩර් එකක්ම ඩිපොසිට් කරපු ඕඩර්ස්. ඉතින් මාව විශ්වාස කළා මෙච්චර ඕඩර්ස් දෙනකොට ඔයාලට ගොඩාක් ස්තුතියි. ඒ වගේම කියන්න ඕනේ නර්සරි බෑග්ස් තව ගොඩාක් මහන ගමන් තියෙන්නේ. ක්ලාස් බෑග්ස් වර්ග මහන්න තියෙනවා, ගොඩාක් අයිටම්ස් තියෙනවා සහ තවත් ගොඩාක් ඕඩර්ස් තියෙනවා. මං ඒවත් ඔයාලට වීඩියෝ එකකින් ගේන්නම්. ඉතින් අදට නවතිනවා. Thank you so much. අද වීඩියෝ එක ඔයාලා එන්ජොයි කරා නම් අනිවාර්යෙන් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. අද ඕඩර්ස් ටික හොඳයිද? ඔයාලගේ අදහස පහළින් කමෙන්ට් කරන්න. ඉතින් තවත් ලස්සන දවසක අපි හමු වෙමු. ගිහින් එන්නම්. Bye bye. Love you..